එසම අපහසුකින් නැතුව නේ කිව්වේ නේ හොඳින් කියුණාද නේද නිරායාසයෙන්ම කියේ පොඩි අපහසුවක් තියෙනවා ඉතින් ඒක මං විතරයි දන්නේ මියා දැනගන්න ඕනේ මං පොඩ්ඩක් විතර දැනගත්තා දැනගත්තද පව් අප්පා බලගින මිනිස්සු බලනවා දැන් මොකද්ද අපහසුවක් කියන්නේ නෑ මං ඒ වැටෙනකන් හිටිය අහුල මං ඒතර මට hina යන දෙන කටුයි මුලේ කියන්නේ මේක වැටෙයිද කියලා වැඩි නැසන් දෙපා වැඩි නැසන් මේ මොකද මේ කියලා කියන්නේ දැන් කියන්න කීටසයිද නෝන බයිනෝ නෝන බයිනෝ නෝන කමන්නේ අර මම චූටි මැනික් කියලා දාලා තියෙන නෝන කිරි නම්බර් එකද රින් වෙන්නේ කමන්නේ මේ දැන් මිනිස්සු බලාගෙන සුදු කියලා කිව්වා මම පොලේ ගානද මම දැක්කනේ ඔයාම කියනවා මම කියන්නද නෑ මේක බඩගින්න ආවේ ඔව් නෑ වැඩි දෙන්නේ කාගෙන කාගෙන ගියා 10ට පිටුනේ උදේ හරි එතකොට මේ ගුවන් විදුලි සංස්ථාවේ තිබුණ අපේ ඉන්ද්‍රදීප්ගේ මේ මොකද්ද මේ වැඩසටහන පැය දෙකක ලයිව් එකක් හා එතකොට ඒකට ගියා එතනින් පිට වුණා අපව චිත්‍රපට සංස්ථාවට ඔව් ඒ මොකවත් ප්‍රශ්නයක් උනේ නැහැ නෑ විජේ උපහාරගේ ප්‍රසංගයක් පද්මශ්‍රී පුරිකාර මාත්‍ය ඒකට ගිහිල්ලා එකත් හත හතම වාරෙද්දි ඉවරුණා දැන් අර 10ට ආවම තාම දවල්පොත් කාලා නැත් ඒකක් බිව්වා ඒකක් දුන්නා ඒක බීලා ආවා දැන් වෙලාව බැලුවා බලද්දි එන්නේනකොට මෙනවා බන්දු සමරසේ කොහෙද යන්නේ කොහොමද දැන් ආතා මාත් ඉන්න ඕන පොඩ්ඩක් හිටාම්කෝ වැඩ ගොඩක් තියෙනවා කතා කරගන්න කියලා ඔන්න පැය භාගයක් එතන ඉන්නේ hinawi කතා කරපු දෙයක් නැහැ එක එක විකාර කතා කියලා එතනින් පස්සේ ඉතින් තමයි ඉතින් කාගෙන යනවා දැන් මගෙන් හරි මොනවාරි කනවා කියලා හිතාගෙන ආවේ මොන කනවා බෑනේ මෙතන එනකොට මේ මෙයා කඩේ අපේ මේ කෑ ගහනවා මේ කොහෙද අහනවා ඉතින් දැන් ගිහිල්ලා ගියා ඊට පස්සේ අනේ කට්ටිය ඇවිල්ලා ගුවා මේ වෙලා තියෙනවා අපි නඩු 20ක් තියෙනවා මේ කන්න පුළුවන් කියලා මේගොල්ලෝ ගන්න නැහැ කවුරුත් ඉතින් මං ගිහලා කෑවා හොඳට කෑවා කෑවා කියන්නේ නෑ කන විදියට කෑවා නම් නෑ කටු කපනවා කියලා ඔහොමත් කටු කපනවා කටු කන්නේ කටු කනවා කියලා ඔහොම කටු කනවා නේද නං අහලා දිනු කටු හපනවා කියලා හුවේ නෑ අන්දමන්දලේ නම් මොකද්ද මේ දැන් ප්‍රශ්නේ ඔව් කට්ටක් ප්‍රශ්නේ කැඩුනා දත කැඩිලා පැත්තට ඉන්නේ පොර පැත්තට ඉන්නේ කටින් බුලේ කියද්දි මොන දත එළියට එයිද කියලා තමයි අපි බලාගෙන හිටියේ අපි වැඩි දන්නේ ඉන්නා නේද අතයක් ගලවල ගියා කට්ට ගියා මම කද්දල මස් කෑල්ල කියලා හැපුව හයියයි තනි කට්ටක් කපලා තියෙන්නේ ඒක මේ කියන විනාඩිය විනාඩිය තියෙන්නේ ඉක්මනට විගාට කැම එක මහැලා අත හොදගත්තා දූගෙන ආවා මම තාමන වැටුන්නේ නැහැ මම පය නැතා ඊළඟ සින්දුවේ පැත්තට hina වෙන්නේ නැවල වෙන දල්ලගෙන මේ පැත්තට hina වෙන්නේ ගන්න ඒ සප්පල පැත්තට විච්ච වැඩක් නැහැ මැද දත වැටුණා නම් හොඳයි මොකද බන්දුත් හම්බ වෙලා නෑ ආවි Dialog Call Blaster ඕනම network එකකට unlimited calls